ඉතින් YouTuber කෙනෙකුට යන්න අමාරුම ගමන. ඒ කිව්වේ පළවෙනි subscribers 1000 ලේසියෙන්ම ලබා ගන්න කොහොමද? මේකට මොන හරි විශේෂිත ක්‍රම තියෙනවද? අද වීඩියෝ එකකින් අපි කතා කරමු අන්න ඒ ගැන. ඉතින් YouTuber කෙනෙක්ගේ අමාරුම කාලය subscribe 0 වල ඉඳන් subscribers ලා 1000 දක්වා එන කාලය. ඉතින් මේක ගොඩක්ම අමාරු කාලයක්. මේකට සමහර වෙලාවට අවුරුදු 2-3ක් වුණත් ගත වෙනවා සමහර YouTubers ලාට. ඉතින් මේ වෙනකොට සමහර YouTubers ලා, ඒ කියන්නේ මේ වෙනකොට අලුතෙන් YouTube තුරට එන YouTubers ලා මේකට විවිධ ක්‍රම හොයාගෙන තියෙනවා. sub for sub මෙන්න මේ වගේ දේවල්. ඉතින් වෙනම group හදාගෙන ඒගොල්ලෝ subscribers Gmail තව 10ක් විතර හදාගෙන subscribe 10 20 එක එකනට share කර කර ඒගොල්ලෝ sub කරගෙන මේ විදිහේ යම්කිසි වැඩපිළිවෙලක් කරගෙන යනවා. ඉතින් මෙන්න මේ වැඩපිළිවෙල ගොඩක්ම අසාර්ථක වැඩපිළිවෙලක්. මේකට මම එක උදාහරණයක් කියලා නවත්තන්නම්. ඒකට හේතුව තමයි ඔයා හිතන්නවා subscribers ලා බිඳුවෙන් පටන් ගන්න කෙනෙක් ඔයා subscribers කරන්න හැකියාව තියෙන. එහෙම නැත්නම් Gmail 10ක් තියෙන පුද්ගලයන් හොයාගෙන මේ විදිහට 10 10 10 10 එකතු කරලා ඔයා හදා ගන්නවා 1000ක YouTube channel එකක්, subscribe 1000ක fan base එකක් කියලා. ඉතින් මේ විදිහට ඔයා 1000ක fan base එකක් හදාගත්තට subscribe එක පුද්ගලයෙක්ගෙන් 10ක් එකතු කරලා තමයි ඔයා මේ fan base එක හදාගෙන තියෙන්නේ. ඉතින් කල්පනා කරලා බලන්න මෙතන 1000ක subscribe තිබ්බට ඔයාට එකතු වෙලා ඉන්නේ 100ක වගේ සුළු පිරිසක්. ඉතින් නැත්තම් ඒ අයත් YouTube කරන අය, ඒ අය ගොඩක් වෙලාවට ඔයාගේ වීඩියෝස් බලන්න එන්නේ නැහැ. ඉතින් ඒ තුල ඔයාගේ fan base එකම අසාර්ථකයි. ඔයාට views හම්බෙන්නේත් නැහැ. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ අපි කොහොමද සාර්ථකව YouTube subscribe 1000 දක්වා සති 2ක් 3ක් වගේ කාලයක් ඇතුළත එන්නේ කියන එක ගැන. ඉතින් මගේ පළවෙනි tips එක වෙන්නේ හොඳ creative videos නිර්මාණය කිරීම. ඉතින් මේ විදිහට ඔයා හොඳ creative videos නිර්මාණය කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට හැකියාව තියෙනවා මාසයක් දෙකක් වගේ ඇතුළත YouTube එක තුල success වෙන්න. ඒ කියන්නේ subscribe 1000 සීමාව පසු කරන්න. සමහර වෙලාවට ඊටත් වඩා ගොඩක් දුර ගමනක් යෑමේ හැකියාව ඔයාට තියෙවි. ඔයා හොඳ creative වැදගත් videos නිර්මාණය කරනවා නම්. ඉතින් මේ විදිහට ක්‍රියේටිව් විදිහට ගොඩක් හොඳ ක්වොලිටි එකට වීඩියෝස් නිර්මාණය කරාට වැඩක් වෙන්නේ නැහැ. ඔයා මේක ඉදිරිපත් කරන විදිහ වැදගත් නැත්නම්. මගේ දෙවෙනි ටිප් එක වෙන්නේ හොඳ ක්‍රියේටිව් විදිහට. එහෙමත් නැත්නම් මේ හදන ක්‍රියේටිව් වීඩියෝ එක ගොඩක් ලස්සන විදිහට ඉදිරිපත් කිරීම. ඉතින් මෙතනදී අපිට පුළුවන් ලස්සන thumbnail එකක් යොදා ගන්න. ඒ වගේම හොඳ ටයිටල් එකක් වීඩියෝ එකට පාවිච්චි කරන්න. ඉතින් thumbnail එක තව කෙනෙකුට කුතුහලයක්, තව කෙනෙකුට මේක බලන්න ආසයි දෙන විදිහට ඔයා නිර්මාණය කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ වීඩියෝ එක ගොඩක් රීච් කරගන්න. ඒ තුල ඔයාට හැකියාව තියෙනවා වැඩිපුර subscribers ලා ඔයාගේ channel එකට එකතු කරගන්න. ඉතින් මීට මාස කිහිපයකට කලින් ඔයා නිසල් සන්දීප YouTube channel එක බලලා තිබ්බනම් ඒ වෙනකොට subscribers ලා 100 ගානක වගේ පුංචි ප්‍රමාණයක් තමයි මගේ channel එකත් එක්ක එකතු වෙලා හිටියේ. නමුත් මම හදපු එක වීඩියෝ එකක් නිසා, මෙන්න මේ වීඩියෝ එක නිසා මට හැකියාව ලැබුණා සති 2ක් 3ක වගේ කාලයක් ඇතුළත YouTube එක තුළ යම් කිසි සාර්ථකත්වයකට, ඒ කියන්නේ subscribers ලා 1000 සීමාව පසු කරන්න. ඉතින් ඔයාටත් හැකියාව තියෙනවා හොඳ ක්‍රියේටිව් විදියට වීඩියෝස් හදන්න. ඒ වගේම හොඳ ක්‍රියේටිව් විදියට මේ වීඩියෝ එක ඉදිරිපත් කරන්න. ඊළඟට මගේ තුන්වෙනි ටිප් එක වෙන්නේ ඔයාට හැකියාව තියෙනවා මේ වීඩියෝ එකට අදාළ keywords description එකට වගේම tag list එකට add කරන්න. ඉතින් keyword එහෙමත් නැත්නම් tag කියන්නේ මිනිස්සු වැඩිපුර මේ වීඩියෝ එක හොයන්නේ මොන විදිහටද? උදාහරණයක් විදිහට ඔයා හිතනවා හදනවා අලුතෙන් ආපු mobile phone එකක් ගැන. අපි හිතමු Huawei එහෙමත් නැත්නම් Samsung මේ විදිහේ මොකක් හරි mobile phone එකක් ගැන ඔයා වීඩියෝස් එකක් හදනවා කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ කැටගරි එක YouTube එකේම සර්ච් කරන්න. ඉතින් මෙතන කැටගරි කිව්වට ඔයා ටෙක්නොලොජි සයිඩ් එකේ වීඩියෝස් හදනවා නම් ටෙක්නොලොජි කියලා සර්ච් කරන්න එපා. ෆෝන් එකක් ගැන හදනවා නම් ඒ අදාළ ෆෝන් එකේ නමයි මොඩල් එකයි මෙන්න මේ වගේ දේවල් YouTube එකේ සර්ච් කරොත් එහෙම ඔයාට මේ හා සමානව තවත් වීඩියෝස් ගණනාවක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් එතනදිත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා 1 million 3 million මෙන්න මේ විදිහට මිලියන ගණන් views තියෙන ඔයාගේ වීඩියෝ එක හා සමානම වීඩියෝස්.
ඉතින් මෙන්න මේ වීඩියෝස් වලට මේගොල්ලෝ දාලා තියෙන කීවර්ඩ් මොනවද? ඒ වගේම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට මේගොල්ලෝ යම් කිසි කීවර්ඩ් සෙට් එකක් ඇඩ් කරලා තියෙනවද? මේ වගේ ටැග් මොනවා හරි ඇඩ් කරලා තියෙනවද? මෙන්න මේ දේවල් ඔයාට හැකියාව තියෙනවා කොපි කරලා ඔයාගේ වීඩියෝ එකේ ටැග් ලිස්ට් එකට ඒ වගේම ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එකට ඇඩ් කරගන්න. ඒ වගේම ඊළඟට වැදගත් වෙන දේ තමයි හෑෂ්ටැග් කියන එක. ඉතින් හෑෂ්ටැග් කියන එකත් ඔයාලට මේකෙදි පාවිච්චි කරන්න පුළුවන්. මේ වීඩියෝ එකට අදාළ යම් කිසි හෑෂ්ටැග් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටිප්ස් තුන ඔයාලට අනුගමනය කරන්න පුළුවන් නම් හරියටම ඔයාලට හැකියාව තියෙනවා සතියක් දෙකක් වගේ කාලයක් ඇතුළත YouTube එකේ 1k subscribersලා පසු කරන්න. ඉතින් මම හිතනවා YouTube කරන ඔයාලට අද ගෙනාපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ කරලා වැදගත් වුණා නම් ඔයාගේ යාළුවෙකුත් මේක දැනගන්න ඕනේ කියලා හිතනවා නම් ජලන තරගන වීඩියෝ එක දැනම ෂෙයා කරන්න. ඒ වගේම ෆලෝ කරන්න මාව Facebook, Insta, Twitter, ඒ වගේම TikTok. එහෙනම් අපි හමු වෙමු මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ඊළඟ දවසේ.